කොහොමද බස් ගණන් එනවද? බත් පැකට් එකක් දෙනවද? බෝතල් සාමාන්‍ය වතුර බෝතල් දෙනවද? මේ කොහොමද ඒ දෙනවා කියලා ගොඩක් අය කියනවා දැන් එහෙම දීලා තමයි කට්ටිය ගෙන්න ගන්න වෙන්නේ කියලා. එහෙම දීලා ගෙනාපු අය කියනවා. මොකද අපිට චෝදනා කරපු අයගේ මැයිදින් එහෙම අපි දැක්කනේ. ගෝල් ෆේස් එකේ එහෙම. ඉතින් අපි ඒවා දැක්කා. හැබැයි ඉතින් මේ කාරණේදී ස්වේච්ඡාවෙන් විශාල පිරිසක් කෝච්චි වල, බස් වල, වාහන වල, බයිසිකල් වල පයින් මේ රැස්වීමට සම්බන්ධ වෙනවා. ඔබතුමාලාට සෙනඟ පෙන්න ගන්න බැරි වුණොත් මොකද කරන්නේ? සෙනඟ පෙන්වනවද නැද්ද කියන කාරණේ 21 වෙනිදාට බලමු. ජනතාව සම්බන්ධ වෙනවද නැද්ද කියන කාරණේ. ආණ්ඩුව මේ පණිවිඩය කියවගත යුතුයි කියලා මං විශ්වාස කරනවා. මේ පණිවිඩය තමයි ආණ්ඩුවේ බොරුවට, මර්දනයට සහ ආණ්ඩුවේ රැවටීමට ජනතාව සූදානම් නෑ. ආණ්ඩුව වෙච්ච පොරොන්දු ඉෂ්ට කරන්න ඕනේ. ඒ සඳහා මතක් කර දීමක් කරන්න අපි ඉන්නවා. ඊට පස්සේ කෙඳිරි ගන්න එපා. හතරමාරක් අයවැය කියෙව්වා. අන්තිමට බලනකොට ගිය අවුරුද්දේ අයවැයනොත් 50ක් කරලා නෑ. ගත යුතු දෙයක්වත් නෑ. ඒ වගේම තමයි ජාතික ආරක්ෂාව. බංකුවේ තියන් ලෙක්චර් දෙනවා කිව්වා ගත යුතු දෙයක් නෑ. මොකද ආණ්ඩුව දන්නෙත් නෑ ආණ්ඩුව යන ගමන මොකද්ද කියලා. ඉතින් ආණ්ඩුවට තමන්ගේ පක්ෂයේ ප්‍රතිපත්තිවත් තමන්ගේ ආණ්ඩුව මැතිවරණ කාලේ දීපු පොරොන්දුවත් මතක නැත්තම් ඉතින් එවැනි ආණ්ඩුවක් අයවැයේ මොනවා ඉදිරිපත් කරත් අවසාන ප්‍රතිඵලය ඒක ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන්නේ නැති එක. V8 පැදපු නාමල්ට, ලැම්බෝගිනි පැදපු නාමල්ට පොඩි කැබ් එකක් හම්බ වෙනකොට මොන වගේ හැඟීමක් ඒකද? හරි සතුටුයි. කාලෙකින් පැද්දේ නෑනේ. ඉතින් ඒ හින්දා V8 පැදපු නාමල්ගේ ලැම්බෝගිනි පැදපු නාමල්ගේ අතර ලොකු වෙනසක් නෑ. කැබ් එක පදින නාමල්ගේත් වෙනසක් නෑ. බස් එකේ යන නාමල්ගේ වෙනසක් නෑ. නාමල් නාමල් රාජපක්ෂම තමයි. හැබැයි ඉතින් බස් එකේ ආපු කෙහෙල් කැන පිටිපස්සේ දාගෙන ආපු මළ ගෙදරින් 5000 ගත්තු මගුල් ගෙදරින් සල්ලි ගත්තු අය V8 එකේ කැබ් එකේ යනකොට තමන්ගේ පාක්ෂිකයාට මොනවා හැඟෙයිද කියන ප්‍රශ්නයක් මටත් තියෙනවා. සහ ඇයි මේ කැබ්ම ගන්නෙ? දැන් ලෝකේම එක පැත්තකින් පුනර්ජනනීය විදුලියට පරිවර්තනය වෙනවා. ඇයි ආණ්ඩුවට එතරම් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඉලෙක්ට්‍රික් වාහන වලට යන්න බැහැ? පරිසර හිතකාමී, මේන්ටේන් කරන්න ලේසි. අද ලෝකෙ මෙතනට පරිවර්තනය වෙන්නේ. ආණ්ඩුව මිනිසුන්ට කියනවා නම් ඉලෙක්ට්‍රික් වාහන ගන්න කියලා ඒ ආණ්ඩුවට ආදර්ශයක් දෙන්න බැරි. එහෙම නැතුව ඩීසල් කැබ්ම හොයන්නේ ඇයි? ඉතින් මේ ප්‍රශ්නේ අපිට තියෙනවා. ඉතින් සමහර විට අර පුරුද්දකට කැබ් එකේ පිටි කෙහෙල් ඇවරියක් දාන් එනවනේ කෙහෙල් කැන. ඒ පුරුද්දටම කැබ් 1700ක් ගෙනාවද කියන්න මම දන්නේ නෑ. කැබ් එකේ සීට් හතරද තියෙන්නේ? සීට් හතර කෙසේ වෙතත් කෙහෙල් කැනක් දාන් ඉන්න ඉඩ තියෙනවා. ඉතින් දැන් සියලුම රජ නිලධාරීන්ට පුළුවන් ගම්වලට ගියාම කෙහෙල් කැනක් දාගෙන එන්න 159 දෙනාටම පුළුවන් කෙහෙල් can 159ක් දාගෙන කොළඹට එන්න, පළවත්ත කාර්යාලයට එන්න. හැබැයි ඉතින් මං ආණ්ඩුවේ අයට කියන්නේ කරුණාකරලා කැබ් එකේ ගියත්, V8 එකේ ගියත්, බස් එකේ ගියත්, සයිකලේ ගියත් දීපු පොරොන්දු ටික ඉටු කරන්න. මොකද දීපු පොරොන්දු ඉටු කරන්නේ නැතුව ඔබ යන වාහන වෙනස් කරා කියලා මේ ආණ්ඩුවට සාධාරණයක් ඉෂ්ට වෙන්නේ.